dia agak padang kamu api. Ada variable දෙකක තියෙන අගයන් එකතු කරලා එක පෙන්වන්න තමයි හදන්නේ මුලින්ම. මම variable දෙකක් හදා ගන්නවා. keyword එක වා. එතකොට මම variable දෙකට පාවිච්චි කරනවා නම් නම් one variable එකක් කමා නම් 2 colon data type එක integer semicolon block එක ඉවරයි කියන්නේ. හරි. ඔන්න variable දෙකක් හැදුවා. එතන ඔයගොල්ලන්ට පේන variable දෙකක් තියෙනවා. ඊට පස්සේ ඒකට අගයක් ආදේශ කරන්න යන්නේ දැන්. මම කියනවා නම් 1 colon සමානයි 6 semicolon ඊළඟට නම් 2 10 semicolon. ඔන්න දැන් variable දෙකක් හදාගත්තා. ඒ දෙකට අගයන් දෙකක් ආදේශ කරා. නම් 1 කියන variable එකට 6 නම් 2 කියන variable එකට 10. ඊළඟට මම මේක නිකම්ම output කරනවා right ඔන්න right ln පාවිච්චි කරන්නත් පුළුවන් වරහන් නම් 1 එකතු කිරීම plus නම් වරහන් semicolon right ln semicolon. නම් program එක තාම මුකුත් කරේ නැහැ. output එක ඇතුළේම එකතු කරන්න දීලා show කරන්න කියලා කියනවා. මෙතන සමාන ලකුණු නැහැ. ඔන්න අපිට 16 කියන එක උත්තරේ විදියට එනවා. අපිට පුළුවන් මෙහෙම කෙලින්ම output එකක් ඇතුලේ variable දෙයක් එකතු කරන්න. අපි සාමාන්‍යයෙන් flow chart වල මේ වැඩේ කරන්නේ නැහැ. එනම output එකක් දානවා. හරිද? නමුත් මේකෙදි කෙලින්ම output එක ගන්න පුළුවන්.